ಹೌದಕ್ಕೆ ಅಪೀಸ ಮ್ಯಾ ಮುಕಾಟದ ಎಂಡ ಹದನ್ನೇ ಮುಕದ್ದಕ್ಕೆ ಉನಿ ಉಕುತ್ನೇ මං අල්ලගන්නම්කෝ කවද ශිවායව වෙන කවද හයිදන් ශිවායව අල්ලගන්න හදන්නේ මට ඕනේ ඉඳ හනේ මේ කැතරින්නක්ේ ඔන්න ඔය තරහ පැත්තකින් තියලා කියනවා මොකද්ද උනේ කියලා කවුදෙන් ඔය කතා කරේ අපේ හෝටලේ සර් කෙනෙක් ගත්තේ දැන් මොකද යා කියන්නේ अद शिवाय हवस हया टाउन के दू मल खड़े अग्गा मल मुखे ही कुत्ता रगे मंको अमद बंद आने जीकर मट क्या आने शिवाय मुकुट को मल मुखे का काट देना था मैं माँग आया मच्छी वाला किधर के लिए पड़ा बाले ना पिसुदा के मेरा माँ मीटरी रायला मच्छी वाला किधर ओन तरंग ही लती है ना माँ अने मैं आके वो यार हदने मार्गरेट नंदा ही मंदर बैनुंगा हान अने आगे बैनुंगा टे माँबा है ना हरि हेटु देर बालागा मैं කියන්නේ හිට උදේට හොඳ ඩ්‍රාමා එකක් බලා ගන්න පුළුවන් වෙයිනේ මම අනුරාධා අද හවස ශිවායි උඹට බඩෝක එකක් ගෙනන් දුන්නා නේද කීපාරු අද නටුම් මාත් දිත් පටන් ගත්තනේ පිසුදක්කේ මන් නටු පන්ති ඉවර වෙලා ආවෙත් ඔයත් එක්ක ඊට පස්සේ දවසම හිටියෙත් ඔයත් එක්ක මොන මාල්ද ඔව් නේද එතකොට කාට දෙන්නද ශිවායේ මල් බුකේ එක ගත්තේ शिवाय मुखाखरी वेडगट गई कुछ हिता नेपा हिता नैबा हितने